හායි හායි කොහොමද? ඉතින් ඔන්න ගොඩ දවසකට පස්සේ මට හිතුණා ව්ලොග් එකක් කරන්න ඕනි කියලා. අද නම් චූටිම ව්ලොග් එකක් කරේ. අද හරියටම දෙසැම්බර් 25. ඉතින් මං හිතුවා අද මගේ වැඩකට අද දවසේ යොදවන්න ඕනි කියලා. ඒ නිසා මං අද සැලොන් ගියා. මොකද මීට දවස් 3කට විතර කලින් මම කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරා මගේ හෙයා එකට. ඒකේ අද ආෆ්ටර් වොෂ් එක නිසා මම මේ මාළඹට යන ගමන්. ඊට පස්සේ සැලොන් එකට ගිහිල්ලා පුංචි පුංචි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගත්තා. ඉතින් නත්තල් දවසේ අද මම කලින්ම ඔෆ් එකක් දාගත්තා. ඉතින් සැලොන් එකට ගිහිල්ලා මේ චූටි චූටි වීඩියෝ ටිකක් තමයි මම මේ ගන්නෙ. නත්තල් දවසේ කොළඹ නම් හැම තැනම නත්තල් හරිම ලස්සනයි. ඉතින් ඒත් මට ක්‍රිස්මස් බලන්න යන්න වෙන්නේ නැහැ. නමුත් සමහර දේවල් අපි දකිනවා. ඉතින් මේ කොළඹ අවට ක්‍රිස්මස් සෙලිබ්‍රේට් කරන විදි අපි දකිනවා. ඉතින් ඒවා හරිම ලස්සනයි. ඉතින් මේ මම සැලොන් එකේ දැන් නම් මේ පුංචි පුංචි වැඩ ටිකක් වෙන ගමන් තියෙන්නේ. ඉතින් මම හිතුවා අද දවස මගේ දේකට යොදවලා දවස ලස්සනට ගත කරන්න. මොකද මට මතකෙ ඇති දෙසැම්බර් 25 මම මෙහෙම දෙයක් කරා කියලා මගේ මතකෙ තියෙයි. ඒ නිසා තමයි අද මම මේ දවස යොදාගත්තේ. Thank you.